ඔයත් ඔයාගේ වෙඩින් ජුවලරිස් ටික ගන්න ප්ලෑන් කරන ගමන් ඉන්නේ. එහෙනම් මේ ටිප්ස් ටික ඔයා දැනගෙන ඉන්නම ඕනේ. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයාගේ බජට් රේන්ජ් එක ඩිසයිඩ් කරගන්න එක. ඊළඟට ඔයා කරන්න ඕනේ ඔයා ගන්න ජුවලරි අයිටම්ස් මොනවද කියලා ඩිසයිඩ් කරන එක. යූෂුවලි අපි රින්ග්ස් දෙකයි චේන් එකයි ගන්නවනේ. ඊට අමතරව ඔයා ගන්න ජුවලරිස් මොනවද කියලා ඔයා සිලෙක්ට් කරගන්න ඕනේ. ඔල්රෙඩි හදලා තියෙන ඩිසයින් එකක් ගන්නවද එහෙම නැත්නම් කස්ටමයිස් ඩිසයින් එකක් ගන්නවද කියලා ඔයා තීරණය කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා කස්ටමයිස් ඩිසයින් එකක් තෝරගන්නවා නම් අඩුම මාස 3කට කලින්වත් ඩිසයින් එක හදන්න ජුවලරි ෂොප් එකට බාර දෙන්න ඕනේ. කැරට් 18 ඉඳන් ඔයාලට වෙඩින් ජුවලරිස් හදාගන්න පුළුවන්. හැබැයි වැඩිපුරම භාවිතා වෙන්නේ කැරට් 22. ඉතින් මේ කියන කරුණු ටික දැනගෙන ඔයා ඔයාගේ වෙඩින් ජුවලරිස් ටික බයි කරන්න ගියොත් ඔයාට ස්ට්‍රෙස් නොවී ඔයාගේ වෙඩින් ජුවලරිස් ටික හදාගන්න පුළුවන්. ඒ වගේම දැනට තියෙන මිල ගණන් එක්ක අවම ලක්ෂ 6 ඉඳලා ඔයාට ඔයාගේ වෙඩින් ජුවලරිස් හදාගැනීමේ හැකියාව තියෙනවා. පොඩි ටිප් එකක් දෙන්නම්. ඔයා හැම වෙඩින් ඇනිවර්සරි එකකටම ගෝල්ඩ් කොයින් එකක් මිලදී ගත්තොත් ඒක ඔයාට හොඳ ආයෝජනයක් බවට පත් වෙනවා. හිතන්න ඔයාගේ 25 වෙනි වෙඩින් ඇනිවර්සරි එක එනවා කියලා. ඒ වෙද්දි ඒ කාලේ තියෙන මිල ගණන් එක්ක ඔයා ළඟ හොඳ ගෝල්ඩ් රිසර්ව් එකක් තියෙනවා. ඉතින් ඔයත් ඔයාගේ වෙඩින් එක ප්ලෑන් කරන ගමන් නම් ඉන්නේ ඔයාගේ වෙඩින් ජුවලරිස් ටික ගන්න අදම කෑගල්ල සරණ්‍යකට එන්න. වැඩි විස්තර දැනගන්න ස්ක්‍රීන් එකේ පෙනෙන නම්බර් එකට WhatsApp message එකක් දාන්න.